කොළ නිතරම හැලෙයි. බාපොන් අරමෙහි එලිමහන් පිට්ටනිවලටත් ගමන් මාර්ගවලටත් ආසියාවේ ඍතු සමය තුල වැටෙන කොළ දිනකට හෝ නොයසේ නම් දෙදිනකට වරක්වත් අතුකා ශුද්ධ පවිත්‍ර කළ යුතුයවේ. භික්ෂූහු විශාල එලිමහන් තැන්වලට කණ්ඩායම් වශයෙන් සැදී ගොස් දිගු කරගත් බම්බු ඉදල් අතතිව තමන් සිටි පාර දිගේ වැටි ඇති කොළ අතු ගෑමේ යෙදීම හරියට දූවිලි කුණාටුවක්සේ එහි පවතිනාසේය. කැලෑව ඒ අතර වාරයේ ඊට අයත් ධර්මය දිගටම කියා දෙයි. කොළ හැලෙයි. භික්ෂූහු අතු ගෑමෙහි යෙදෙති. නමුත් දිගටම අතුගාමින් දිග පාරක මෑත කෙළවර ශුද්ධ කරන අතර පාරේ ඈත කෙළවරේ තමන් මෙතෙක් අතුගා ඉවර කළ වැඩ කොටස දැනටමත් කොළ තට්ටුවකින් ආවරණය වීමට පටන්ගෙන ඇති බව ඒ භික්ෂූන් ආපසු හැරි බැලුවොත් ඔවුන්ට දැක ගැනීමට හැකි වෙයි. අපේ ජීවිතයද හුස්මවලටත් හැලෙන වැඩෙන කොළවලටත් සමානය. මෙසේ පවසා සිටින්නේ අචාන් චාහිමිය. හැලෙන කොළ ගැන සැබෑ ලෙස අවබෝධ කර ගැනීමට අපිට හැකිනම් හැම දිනකම පාරවල් සුද්ධ කිරීමට හැකිවේ. මේ වෙනස් වන ලෝකය තුළ අපේ ජීවිතවලට විශාල සතුටක් ලැබීමටද අපට හැකිවෙයි.